ඔය පැත්තේ වැඩිම තියෙද බලන්න වැඩිපුර. එකක් තියෙනවා. එක දැම්මා. හය එළි දාන්න මේ පැත්තට. අයියෝ එකක් පෙන්නන්නකොට හය එළි එන මැණික. තව ටිකක් ඉස්සරහට එන්න. මේ මෙතන දාන්න මේකට දාන්න. තව කාටද නැත්තේ? පටන් තියෙනවා. චූටි බලු පැටියා. හැමෝටම දැන් තියෙනව නේද තමන්ගේ ඉස්සරහින් මාළියා? හැමෝටම තියෙනව නේද? ගන්න බා පුතේ. නැති කවුරු හරි ඉන්නවද නෑ නේ? එහෙනම් අපි පුතේ. ඔන්න දැන් 1 2 3 කියන්න හදන්නේ. දැන් ඔයාලා අත අයින් කරගෙන ඉන්න. ඔන්න එහෙනම් පටන් ගන්න හදන්නේ. ඉන්න එපා එපා. 1 2 3. ආ කන්න මාරියා කන්න. පටන් ගත්තා. අත ආ, ආ. මාරිය කන්න තියෙන්නේ. හිර කරගන්න එපා. වතුර බෝතලයකුත් මොකටද? වතුර බෝතලයක් දෙකක් පිස්සන් කරලා තියාගන්න. පුංචි දරුවන්ට. ආ සුදු පුතා කාලේ ඉවර නම් දුවන් ටක් ගාලා. දුවන්. දුවන්. අර හෙට දුවන්. අර හෙට යන්න. යන්න. මොන ක්‍රමයකින් හරි කමක් නෑ. අපේ බබාලා මාරි කනවා නේද? තරඟය කෙසේ වුවත් මාරිය අවසන් වනතුරු කොහොම තමයි දරුවා.